ආරක්ෂකලය කම්ගෝඨාභය රාජපක්ෂ මහතාගේ නාමයට කිසිදු කැරලක් ඇතිවන ආකාරයේ වාර්තා පළ කිරීමට තහනම් කරමින් ද සන්ඩේ ලීඩර් පුවත්පතේ හිව වාර්ණ නියෝගයක් පැනවේ. ජාතික හැඳුනුම්පත් නිකුත් කිරීම හා මික් ගනුදෙනුව සම්බන්ධයෙන් පළ කර ලිපි තුලින් සිදු වූ අපහාසය වෙනුවෙන් රාජ්‍ය ආරක්ෂකලේ කම්ගෝඨාභය රාජපක්ෂ මහතා සන්ඩේ ලීඩර් පුවත්පතේ ප්‍රධාන කර්තෘ ලසන්ත වික්‍රමතුංග මහතාට සහ ලීඩර් පබ්ලිකේෂන් ලිමිටඩ් ආයතනයට හිව නඩු පැවරූ අවස්ථාවේදී එම වාර්ණ නියෝගය පනවා තිබේ. ගල්කිස්ස දිසා අධිකරණයේදී අද පෙරවරුවේ නඩුව ගොනු කෙරිණ. आरक्षक लेखम गोटाबे राजपक्ष मजितुमा संडे लीडर पुआत पत्र सह ओंगे प्रधान कर्तृवरयावन लसंत विक्रमतुंग महात्म्याट विरुद्धव अपहास करीमे नडुवद्दम ए दान्नट सिद्ध युद्ध विला तिबुने तुमा कियन आकारेट संडे लीडर पुआत पते दिगिन दिगटम एतुमाट अपहासात्मक वन आकारे प्रवृत्ति पलकिरीम निसा अधिकरणे एक अद पिलिगत्ता बेलु बेलमट पिलियारगेन वारण नियोग लबा दील तीन दिन दाहत्रकट वलांगुन आकारेट एतुमाट अपहासवन किसिंदु आकारेक पलकीरीमक नेवत पलकरन्नट एपाकेला